මේ දවස්වල බැග් වර්ග වලට හොඳ ඉල්ලුමක් තියෙනවා. ඉතින් ඔන්න පැළ බෝ කරගන්න ආස කෙනෙකුට මේ බ්ලැක් කාඩිනල්. මේ බ්ලැක් කාඩිනල් මගේ මදර් ප්ලාන්ට් ටික පරණ මල් ඔක්කොම කපලා දාලා තමා මේවායේ තියෙන්නේ. ඉතින් ඔයාලටත් මේ වගේ බ්ලැක් කාඩිනල් යායක් හදාගන්න ආසයි නම් දෙන්න පුළුවන් සුපිරි ගස් තුනක්. ඉතින් මෙන්න මේ දාලා තියෙන හොඳට කට් කරන්න පුළුවන්, කීප පාරකට කට් කරගන්න පුළුවන් ලස්සන ගස් තුනක් තියෙන්නේ මෙතන. පොට් මාරු කරන්න තියෙන ගස් මේ ඔක්කොම. අඩියට වඩා උසයි. ඉතින් මේ ගස් තුන මට ඔයාලට දෙන්න පුළුවන් රුපියල් 3500කට. පැළ බෝ කරගන්න ගන්න කෙනෙකුට ගොඩාක් හොඳ පැකේජ් එකක්. ඉතින් ඕන කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දෙන්න. කුරියර් කරලා එවන්න පුළුවන් ලංකාවේ ඕනම තැනකට. මේ පේනව නේද මුල් ටික? කට් කරලා පැළ බෝ කරගන්න නම් සුපිරි. කට් කර ගමන් ඉක්මනට පැළ එන වර්ගයක් තමයි බ්ලැක් කාඩිනල් කියලා කියන්නේ. යායක් හදාගන්න ආස කෙනෙකුට හොඳ ආදායමකට යන්න පුළුවන් වර්ගයක්. ස්තුතියි..